කොහොමද AI use කරලා ටෙක්ස්ට් එකක් සිංහල වොයිස් එකකට ජෙනරේට් කරගන්නේ? මුලින්ම ඔයා යන්න ඕනේ openai.fm site එකට. මෙතන වොයිස් වර්ග කීපයක්ම තියෙනවා. ඔයාට පුළුවන් කැමති වොයිස් එක තෝරගෙන එකක් සෙලෙක්ට් කරගන්න. මෙතනින් බලාගන්න පුළුවන් වෙන්නේ වොයිස් එකේ වයිබ් එක. ඒ කියන්නේ ඔයා තෝරගත්ත වොයිස් එක කියන්න ඕන ආකාරය. මෙතනිනුත් කැමති වයිබ් එකක් තෝරගන්න. මෙතනින් ස්ක්‍රිප්ට් එක ක්ලියර් කරගන්න. ඔයාට වොයිස් කරගන්න ඕන ස්ක්‍රිප්ට් එක පේස්ට් කරන්න. And play button එක ක්ලික් කරන්න. මම මේ ලිපිය ලියන්නේ මගේ 50 වසරක ජීවිතය ගැන සිතා බලාය. මම දැන් වයස අවුරුදු 50යි. මේ දක්වා ජීවිතයේ ගොඩනගාගත් අත්දැකීම්, ගෞරවය සහ පවුලේ ආදරය මට බෙහෙවින්ම වටිනාය. මගේ වෘත්තීය ජයග්‍රහණයන් මට සතුටක් ලබා දෙනවා. හදාගත්ත වොයිස් එක ඩවුන්ලෝඩ් කරගන්න ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. මම මේ ලිපිය ලියන්නේ මගේ 50 වසරක ජීවිතය ගැන සිතා බලාය.